ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. වසරට ලකුණු දෙකක් ගන්න වැඩසටහනේ අද කතා කරන්න යන්නේ මේ ප්‍රශ්නය ගැන. ඉතින් බලමු කොහොමද මේක විසඳන්නේ කියලා. ඉස්සෙල්ලාම කරන්න ඕන මේ දෙකේ හරය සමාන කරගෙන ඉන්න ඕන. හරය සමාන කරගන්න නම් මේ පැත්තේ තියෙන 3x මේ පැත්තේ තියෙන x. එහෙනම් මම මේ x 3x කරගන්න ඕනේ. ඒකට මම මේ x වැඩි කරනවා 3න් ඒකටත් වැඩි කරනවා උඩත් අනිවාර්යයෙන් වැඩි වෙනවා. තුනෙන් වැඩි වෙනවා. ඒක මට මේකේ පොදු හරය විදිහට ගන්න පුළුවන් 3x. 3x 7 වැඩි වුණේ නෑ, එහෙම වගේ එනවා. ඍණ 3 වරක් 1 3 සමානයි 4යි. 7න් 3ක් අඩු වෙනවා. එතකොට 3x සමානයි 7න් 3ක් අඩු වුණාම 4. 4. ඒකට දැන් මේ හැම සංඛ්‍යාවක්ම යට එකක් තියෙනවනේ. ඒක මම මෙතනින් දාගන්නවා. මේ පැත්තේ තනි භාග දෙකක්, මැද්දේ සමාන ලකුණක් අපි තියෙනකොට කරන්නේ හරස් ගුණ කරන එක. ඒ කියන්නේ 3 මෙයාගෙන් වැඩි වෙනවා, මේක මෙයාගෙන් වැඩි වෙනවා. එතකොට දැන් 3x 4 4න් වැඩි වුණාම මට එනවා 12x සමානයි 4 වැඩි වෙනවා එකෙන් 4යි. එතකොට මම මේක x තනි කරගන්න දෙපැත්තම 12න් බෙදෙනවා. දෙපැත්තම මම 12න් බෙදෙනවා. මේ පැත්තත් මම 12න් බෙදෙනවා. මේ 12ට මේ 12 කැපෙනවා. 4ට 1යි 12ට 4 ඒවා 3යි. x සමානයි 3න් 1යි කියන මට උත්තරේ එනවා.